ඔන්න ඉතින් අරද වගේම අදත් අපි ඔයගොල්ලන්ව අපේ වැඩසටහනට බොහොම ආදරෙන් එක්කම සුපුරුදු රංගතකම පිළිගන්නවා. ඉතින් අපි අද හදන්න යන්නේ ඔක්කේෂ පානයක්. බොහොම රස ඒ වගේම හරිම ලේසියෙන් ගෙදරදී ඕනම කෙනෙක්ට හදා ගන්න පුළුවන් දෙයක් තමයි අද අපි හදලා පෙන්නන්නේ. උක් කියලා කියන්නේ ලොකු පොඩි අපි හැමෝම බොහොම ආසාවෙන් රස විඳින කෑමක්නේ. ඉතින් මට හිතෙනවා අද අපි මේ හදන්න යන ඔක්කේෂ පානයට ලොකු විතරක් නෙවෙයි පොඩ්ඩක් ගොඩාක් කැමති වෙයි කියලා. ඉතින් ඔක්කොටම කලින් අපිට උක් ටික කපා ගන්න වෙනවා. ඉතින් ඒ නිසා නැන්ද උක් ටික කපලා ලස්සනට සුද්ධ කරගනි. බලාගෙන ඉන්නකො කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. අද මම මේ වැඩේට පාවිච්චි කරන්නේ බොහොම සරු සාරයට හැදිච්ච උක්. ඉතින් දැක්කමත් ඒක පේනවා. ආදි විදින උගස් ටිකනවා. ඒ විතරක් නෙවෙයි අපිට මේ වැඩේට හීන අරගෙන කියපෙකුත් ඕනි. උක් ටික හොඳින් හොදගනිද්දී ටිකක් පරිස්සම් වෙන්න ඕනි. මොකද උක් වලට අත ටිකක් කැපෙන්න බලන්න පුළුවන්. ඉතින් ඒ නිසා පරිස්සමින් මේ ටික හොඳට හොදගන්න ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපේ හීනාරන් ටික හොඳට හොදගන්න ඕනේ මේ විදිහට. දැන් අපිට පුළුවන් අපේ උගස් ටික කපා ගන්න. මේ විදිහට පොරුක් දෙකක් අතරින් තමයි කපලා අපි කෑලි වලට වෙන් කරගන්නේ. ඉතින් එහෙම කෑලි වලට වෙන් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ ටිකේ පොතු ටික අයින් කරගන්න. ඊට පස්සේ ඔන්න මම ග්‍රේට් එකක් අරගෙන මේ විදිහට කෑලි වලට වෙන් වෙන්නම මේ උක් ටික ග්‍රේට් කරගන්නවා හොඳට. ඉතින් මේ විදිහට උක් ටික ග්‍රේට් කරගත්තට පස්සේ අපිට පුළුවන් වාජනයකට සුදු රෙදි කෑල්ලක් දාලා මේ විදිහට හොඳට උක් යුෂ ටික විතරක් වෙන් කරලා ගන්න. දැන් අපිට පුළුවන් මේ ටිකත් හොඳට පෙරා ගන්න. දෙපාරක් තුන් පාරක් වුණත් කමක් නෑ. මේ ටික හොඳට පෙරෙන්නයි ඕනි. ඉතින් අද නැන්දයි මයි හිතුවේ කෝප දෙකකට හරියන්න මේ ටික හොඳට පෙරා ගන්නවා කියලා. ඉතින් ඒ ප්‍රමාණයට ඔන්න මං ජොගු භාගයකටත් වඩා යුෂ ටික හදාගත්තා. හරි. දැන් අපිට තියෙන්නේ අපේ හීනාරන් ටික කපලා යොෂ ටික වෙන් කරගන්න. මොකද අපි අද එක කෝපයක් හදනවා ඔක්කිෂ පානයට හීනාරනොත් පොඩ්ඩක් එකතු කරලා. ඉතින් ඔන්න ඒක හදාගන්න තමයි මේ ටික මේ විදිහට මිරික ගන්නේ.
ඊට පස්සේ මේ විදියට වීදුරුවක් අරගෙන හීනාරංයුෂ ටිකක් දාලා ඊට පස්සේ අපි උකිෂ ටික දාගමු. අද මම වීදුරු දෙකක් හැදුවා. එකක් තමයි තනිකරම උකිෂ පානය. අනිත් එක තමයි උකිෂත් එකම හීනාරංයුෂත් මිශ්‍ර කරලා අපි හදාගත්ත වීදුරුව. ඉතින් මොන ලස්සනටයි පෝෂණයටයි දෙකටම මම කසකසා ටිකකුත් මේ විදිහට දාගන්නවා. හරි. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපි අපේ රසවත් උකිෂ පානය හදාගත්තේ. ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම හදලා බලලා ඔයගොල්ලන්ගේ අදහස් අපිට දක්වන්න. ඒ විතරක් නෙවෙයි ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් ආයෝජනා හැම එකක්ම අපේ Facebook පිටුව වෙත සහ TikTok පිටුව වෙත යොමු කරන්නත් ඔයගොල්ලන්ට දැන් අවස්ථාව තියෙනවා. ඒ වගේම තවත් අලුත් සුබ ආරංචිය තමයි අපේ Facebook කියන මොන්න followersලා ලක්ෂය පහු කරා. ඉතින් ඒ වෙනුවෙන් බොහොම ස්තුතියි. ඉතින් තවත් වීඩියෝ එකකින් ලබන සතියේ හමු වෙනකන් අදට මගින් එන්නම්. එතකන් සතුටින් පරිස්සමින් ආදරෙන් ඉන්න. සුබ දවසක්.